स्थिति सरबद आदि काल ये गमय कुंभिय पानन ताल ये सराहगी ओत्मिनी हरित राई बंबरे वगे गमन कदित राई गमरा लगे पूर्वे पविं कंग हेने नतिरु देवियने गमयो दिय तमये बले वैद कत युतु किनी वे लक्कले ගම මහගෙත් දීරි වූ කෙනෙක් ඒක නිසයි දෙන්න පෑහුනේ දෙදෙනාගෙම තන ඇහෙන්නේ නෑ නනුවයි කනුවයි වගේ තමයි ගෙදර උන්නේ එකම තරුණියයි ගම යුවලගේ කොමල දුවනියයි පීතුතයක් සමග මල් රැඳී බඳට කැපෙන හැට්ටයක් කඳී කරේ බැන්දේ පබුලු ඇට කොටයි අතේ බම්බු වලලු දෙක නටයි දුටුව තරුණයන්ගේ ඇස්සිනයි මුතු කුමාරි වාගේ ලස්සනයි රෝත මලෙත් නටුවේ කටු තිබේ ඒ නමේ සිබිහිරි වියයිදේ ගමරාලගේ බිහිරි පවුලකි එතන ගෙදර නිතර අවුලකි आउने बाला किकिली नाटने वा नाटन किकिली केतर गाने वा गमरा लगे कोटुव मेरुवा गमे अबतर तीका खेरुवा मेरे लावे तारुन एक बित तुम पेट जन पार नहन वा तुकुंडे लुकुंडे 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 දොම්පෙට යන පාර කොයි බද? බතල හොඳට බැහිලා තිනවා. අරණකන් හිටින් කොළු. ලොක්කොයි බතල මට එපා. දොම්පෙට යන පාර කියන්න. මිල වැඩි නෑ ගැචලා ආපයි. අරණකන් හිටින් කොළු. මං ආයේ දොම්පෙට යන පාර ආන් ප්‍රමුණ නෑ මේ බතල විකුණන්න හදන්න. කෙහෙම් මලක් මම දන්නේ නෑ. අන්න අතන ලොක් ඉන්නවා ගිහින් අහගෙන. අම්මේ අම්මේ දොම්පෙට යන පාර කොයිබද අම්මේ දොම්පෙට යන පාර කොහෙද දොම්පෙට යන පාර කොයිබද අම්මේ මට කියලා දෙනවද පැදුරතාම දෙන්න බෑ සායන් ටික තමා ඉවර නෑ උඹේ ඉලව් පැදුර මට එපා දුම්පෙට යන පාර කියාපන් නිල වැඩි නෑ හරි ගජලා බයි පාට නොදා දෙන්නට ලෝබයි මේකත් මා බීරි හටනයක් අනේ අපොයි නැද්ද වෙන කෙනෙක් අනේ දුවේ මෙන්න මෙහෙවරෙන් මේ මිනිහට පැදුර ගැන කියන් උඹවත් දැන් ඉතින් නංගියේ දොම්පෙට යන පාර කියාපන් තරුණෙක් අද එනවමයි කියා කපුට කිව්වයි තමයි ඔයා අම්මා අප්පා දෙන්න කැමති නම් අද මේ කසාදයට කැමති මං
කොටනම් හරියන්නේ නැහැ වගේ දැන් තියෙන ඉක්මනට මාරු වෙන්න. ආවේ දුම්පෙට යන්න මට වෙලා තියෙන දීගේ කියන්න. ඒ කුල්ලු කුල්ලු බතල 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 මේ මේ තමුකේ ඉලව් බතලයක් තියාගන්නව රෙද්ද ඔයි. ආ කිලි කිලි තෝ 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 කොහෙද හිටු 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 ඒ කිලි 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 ඔහිටු හිටි ඔහිටු ඔහිටු